Hi guys, අපි කලින් වීඩියෝ එකේදී නැවැත්තුවා කොහොමද අපි Spring Boot වල initial configurations ටික කරන්නේ කොහොමද කියලා. අපි ඉස්සල වීඩියෝ වල Spring Initializer එකෙන් අපි කොහොමද project එක setup කරගන්නේ, ඊට පස්සේ අපි database එකට එහෙම connect කරගන්නේ කොහොමද කියලා කලින් වීඩියෝස් වල කතා කරා. දැන් මේ වීඩියෝ එකේ බලන්න යන්නේ අපි simple API එක develop කරන්න යන්නේ. එතකොට මෙහෙම අපි Spring Boot use කරලා API එක develop කරද්දී ඔයගොල්ලෝ මුලින් ඉඳලා practice කරන්න ඕනි හොඳ පුරුද්දක් තමයි layered architecture කියන්නේ. එතකොට මේ course එකේදී අපි layered architecture එකෙන් තමයි වැඩ කරගෙන යන්නේ. layered architectures කියන්නේ ඔයාගේ Spring Boot application එක මේකෙදී නම් අපි 3 layer architecture එකකින් යන්නේ. ඒ කියන්නේ මුළු application එකේම තියෙන functionality තියෙනවනේ. ඔන්න ඕක layer 3කට කඩනවා. layer 3කට කඩනවා. එතකොට ඒකේ පළවෙනි layer එකට කියන්නේ අපි application layer කියලා. දෙවෙනි එක domain layer එක, තුන්වෙනි එක තමයි external layer එක. ඔය තුනෙන් පැහැදිලිවම වැඩ තුනක් වෙනවා. පළවෙනි එක තමයි මේක ඔයගලන්ට Google එකත් හොයාගන්න පුළුවන්. මේක නම් තියෙන්නේ මේක නත් ඔයගලන්ට අයිඩියා එකක් ගන්න පුළුවන්. මේක නම් තියෙන්නේ .NET වලට අදාළව. එතකොට මේ පළවෙනි layer එක අපි ඉස්සෙල්ලා කතා කරේ application layer එක. ඒක මම මෙතන presentation layer එක කියලා කතා කරන්නේ. එතකොට ඒ කියන්නේ ඕගොල්ලෝ මේ web app එක develop කරලා ඕගොල්ලෝ එළියට දෙනවනේ දෙයක්. අන්න එහෙම එළියට දෙන්නේ ෆයිනල් අවුට්පුට් එකත් කවුරු හරි රික්වෙස්ට් එකක් එවුවම ඔයා ඒකට අදාළව රෙස්පොන්ස් එකක් යවන්න හරි ඒ රික්වෙස්ට් එක ගන්නෙ හරි යම්කිසි එළියට නිරාවරණය කරනවනේ අතුරු මුහුණතක් අන්න ඒකට අදාළව දේවල් ටික තමයි අපි මේ ඇප්ලිකේෂන් ලේයර් එකේදී ලියන්නේ. දැන් එතකොට මේ layered architecture කියන්නේ මේක අපි යම්කිසි විදියකට මේ ෆෝල්ඩර්ස් ටික ඕගනයිස් කරලා තියාගන්නවා. එතකොට එක layer එකක් තමයි application layer එක. ඒකට දානවා මෙහෙම application කියලා. ඊට පස්සේ දෙවෙනි layer එක තමයි business logic එක තියෙන layer එක. business logic එක තියෙන layer එකට අපි කියනවා domain layer කියලා. business logic එක කියන්නේ මෙතනින් අපි කරන්නේ මොකද්ද? මේ application layer එකෙන් කරන්නේ අපි කවුරු හරි user කෙනෙක් request එකක් එවද්දි හරි response එකක් එවද්දි හරි එයා මුලින්ම ඝට්ටණය වෙන අතුරු මුහුණතට අදාළව දේවල් ටික තමයි මෙතන අපි ලියන්නේ. හරිනේ? ඒවට අපි කියනවා controllers කියලා කියනවා. ඒ controllers වලට අදාළ logic ටික තමයි මෙතන ලියන්නේ. ඊට පස්සේ නමුත් අපි අපේ බිස්නස් ලොජික් එකක් තියෙනවනේ. දැන් එහෙම රික්වෙස්ට් එකක් ආවා. එයා අතුරු මුහුණකින් ගත්ත එක රෙස්පොන්ස් එකක් යවුවා. ඔහොම දේවල් වෙන්න පුළුවන් අර ලේ එකේදී. නමුත් ඒ යවන්න නම් අපි යම්කිසි දෙයක් ප්‍රොසෙස් කරලා තියෙන්න ඕනේ. ඒ කියන්නේ අපේ ඇප් එකේ යම්කිසි ප්‍රොසෙස් වීමක් තියෙන්න ඕනේ. අපේ බිස්නස් ලොජික් තියෙනවා එක එක දේවල්. එක්සාම්පල් එකක් විදියට ඔයාගෙන් ඉල්ලනවා කවුරු හරි get students. ඒ කියන්නේ ඔයාගේ database එකේ තියෙන ළමයි ටික දෙන්න කියලා. එතකොට ඔයා හිතන්න ඔයාගේ database එකේ තියෙනවා ළමයින්ගේ sensitive data තියෙනවා හැම dataම තියෙනවා. එතකොට මේ application එකෙන් එන request එක අල්ලගන්න ඔයා. අල්ලගෙන ඉවර වෙලා ඒක යවන ඔයා domain layer එකට. මෙන්න මෙහෙම ළමයින්ගේ විස්තර ඉල්ලුවයි කියලා. domain layer එක මොකද කරන්නේ? domain layer එක තමයි ඒ එවන request එකට අදාළව දේවල් ටික process කළා. මොනවද යවන්න ඕනේ ඔය වගේ දේවල් එක කතා කළා. ඊට යට තව layer එකක් තියෙනවා. අපි ඒකට කියනවා external layer කියලා. ඒ external layer එකෙන් ඒ අදාළ ස්ටුඩන්ට් ගේ data ටික අපිට දෙන්න කියලා ඉල්ලලා ඒව ඔක්කොම process කළා අපි යවන්න ඕනි format එකට හදලා අපහු application layer එකට යවන්න. එතකොට දෙවෙනි layer එක තමයි මේ විදිහට කතා කරොත් domain layer එක කියන්නේ. ඒතර මේ domain layer එකේ වෙන දේවල් වලට පැහැදිලි ඇති. මම මේ තුනම කළා ආයි සමරියක් කියන්නම්. ඔයගලන්ට තේරුම් නැත්නම් ආයි බලන්න. ඊට පස්සේ තව layer එකක් ඉස්සරලා අපි කතා කරද්දි කියවන එක තමයි external layer එක. external කියලා කියනවා. හරි. එතකොට ආයි බලන්න flow එක. මෙතනත් බලන්නකො. geeks for geeks එකේ තියෙන image එක මේක. දැන් මේක බලුවොත් මුලින්ම මොකද්ද වෙන්නේ? මේක නම් තියෙන්නේ මේ ASP.NET වලට අදාළව. දැන් මෙතන තියෙන්නේ මේක ඔයගලන්ට අර example එකකට ගන්න පුළුවන්. මේ යට තියෙන අකුරු එච්චර කියවන්න එපා. මම කියන idea එක විතරක් ගන්න. ඒතකොට පළවෙනි layer එකකින් ඔයාලට request එකක් හරි response එකක් හරි යවනවා. ඒතර මෙයා තමයි එක්කෝ මෙතනින් එන user. එහෙම නැත්නම් front end එක මොකක් හරි. එයාත් එක්ක කෙලින්ම ඝට්ටණය වෙන්නේ. ඝට්ටණය වෙන දේවල් වලට අදාළ දේවල් ටික අපි දාන්නේ මේ application කියන එක ASCII. ඊට පස්සේ business logic එක. දැන් එහෙම දැන් students ලා list එකක් හරි student කෙනෙක්ගේ details ටික එව්වනේ. ඊට පස්සේ ඒක යවනවා මෙතනට student ලාගේ details ටික එව්වා කියලා. එතකොට මෙයා ඒකට අදාළව data layer එකකින් ඉල්ලනවා
මෙන්න මෙහෙම data ටිකක් ඉල්ලුවා කියලා. එතකොට මෙයා මොකද්ද කරන්නේ? මෙයාට කියන්නේ අපි මෙතනදී නම් external layer කියලා කියන්නේ. මේ ඔයාලට කැමති ඔයාලා ලේසි විදිහට නම් තුනක් දාගන්න. මේ මම use කරන නම් තුන. එතකොට මෙතනදී මෙයා මොකද්ද කරන්නේ? external layer එකේදී මෙයා external කියන්නේ කවුද? එක්කෝ මෙයා කතා කරනවා වෙන්න පුළුවන් SQL server එකත් එක්ක. දැන් අපේ නම් MySQL එක කතා කරන්න වෙන්න පුළුවන්. එහෙම නැත්නම් වෙන එක්කෙනෙක්. ඒ කියන්නේ වෙනම මයික්‍රෝ සර්විස් එකක් එක්ක කතා කරනවා වෙන්න පුළුවන්. එහෙමත් නැත්නම් තව APIs තියෙනවනේ external APIs. ඒ කියන්නේ අපි develop කරපු ඒවා නෙමෙයි වෙනම තියෙන එක APIs තියෙනවා. weather API තියෙනවා, weather details ගන්න ඔය වගේ මොනවා හරි. ඒ වගේ external වලින් data ටික අරගෙන ආපහු business layer එකට මෙයා දෙනවා. ඒ කියන්නේ මෙයා මොකද කරන්නේ? මෙහෙම තියෙන අර external විවිධ sources වලින් data ටික අරගෙන domain layer එකට දෙනවා. ඒ එවන data ටික එහෙම්ම මෙයා application layer එකට pass කරන්නේ යම්කිසි process කිරීමක් මේ domain layer එකේදී ආයි කරනවා. ඒක කරලා තමයි application layer එකට යවන්නේ. අවශ්‍යම data ටික විතරයි. දැන් මෙයා student ගේ details ටික ඉල්ලුවා සමහර වෙලාවට ඒ අදාළ ඉල්ලපු විදියට අනුව මෙයා යවන්නේ student ගේ නම සහ age එක විතරයි. මෙහෙම student ගේ details එව්වයි කියලා ඔක්කොම ටික යවන්නේ නේ. අදාළ process කිරීම කරලා තමයි යවන්නේ. හරිනේ. ඒකට application layer එකෙන් එයා අතුරු මුහුණක් විදිහට ක්‍රියාත් කරන නිසා එළියට දෙනවා. දැන් application layer එකේ තමා අර ක්‍රියාත්මක වෙන අතුරු මුහුණතවල් හදන්නේ. එතකොට අපි ඒවට කියනවා controllers කියලා. දැන් මේ තුනේ වෙන දේවල් පැහැදිලිව තේරෙන්නේ නැති කියලා හිතනවා. එතකොට මේ application එකේ තමයි මම අර ඉස්සෙල්ලා කියපු විදිහට controllers ටික තියෙන්නේ. මේ Spring Boot වල controllers කියන්නේ අර කියන request ටික අල්ලගන්නේ සහ response ටික යවන්නේ අන්නේ කියන controller. හරිද? එතකොට අපි මේක දැන් layered architecture කියන්නේ මෙන්න මේ folders පිළිවෙලට තියාගන්න විදියක්. එතකොට ඔයා හිතන්න හදිසියෙවත් ඔයාට මෙන්න මේ layer එක කොයි වෙලාවකදී හරි මාරු කරන්න උනා. එතකොට මේකේ තියෙන business logic එකට ඒකේ බලපෑමක් නැහැ. මේක හැම වෙලාවෙම අපි isolate තියාගෙන ඉන්නේ. ඒ කියන්නේ මේ level එකේ මොකක් හරි වෙනසක් කරන්න වුණොත් මේ level එකේම අපිට කරන්න පුළුවන්. මේ level එකේ මොකක් හරි වෙනසක් කරන්න වුණොත් කරන්න පුළුවන්. නමුත් අපේ business logic ටික හෙල්ලෙන්නේ නැහැ. ඒවට මොකුත් බාධාවක් වෙන්නේ නැතුව ඒ ටික එහෙම තියෙනවා. මේ දෙක අපිට ඕන විදිහට වෙනස් කරගන්න පුළුවන්. right. එතකොට මේ application එක යටතේ තමයි කීකීඩි controllers තියෙන්නේ. එතකොට මේ controllers අපි හදාගන්න දැන් මේ application වලට අදාළ application layer එකේ තියෙන ගොඩක් දේවල් ටික තියෙන මේකනේ. එතකොට ඒකේ තියෙන එක දෙයක් තමයි controllers කියන්නේ. අපි controller කියලා තව package එකක් හදාගන්නවා. ඒ පැකේජ් එක අස්සේ තමා තියෙන්නේ controllers කියන පැකේජ් එක අස්සේ තමා අපි controllers ටික ලියන්නේ. controllers එකකට වඩා වැඩි ගාණක් තියෙන පුළුවන්. control එකක් කියන්නේ example එකක් විදිහට දැන් ඔයාගේ application එක තියෙනවානේ. ඒ application එක student management system එකක් කියලා හිතන්නකෝ. student management system වල ඔයාලගේ student ලා ටික manage කරගන්න එක control එකක් තියෙනවා. student controller ඒකේ නම. අපි හදමුකෝ මෙතන student controller කියලා එක. student controller මේක හැමතිස්සෙම කැපිටල් වලින් පටන් ගන්න ඕනේ. මේක ක්ලාස් එකක් නිසා ස්ටුඩන්ට් controller එකක් හැදුවොත් මම. එතකොට application වල යටතේ තියෙන controllers වල student controller කියලා එකක් තියෙනවා. ඒ වගේම ඔයාට ඕන නම් තියෙන පුළුවන් teachers ලා control කරන්න තව control එකක්. මොකද ඔයාට පුළුවන් මේවා organize විදිහට තියන්න. දැන් මේ හැම control එකකටම URL එකක් තියෙනවා. අපි බලමු ඉස්සරහට මොනවද ඒ කියලා. එතකොට මේවා වෙනම ඔයගලන්ට කැටගරයිස් කරලා තියාගන්න පුළුවන්. ටීචර්ස් ලාව අදාළව රික්වෙස්ට් රෙස්පොන්ස් ටික හැන්ඩල් කරන්න ටීචර් කන්ට්‍රෝල් එක. තව මොනවාරි ක්ලාස් වලට අදාළ නම් ක්ලාස් කන්ට්‍රෝල් එකක්. ඔය වගේ කිහිපයක් ඔයාලට තියාගන්න පුළුවන්. දැන්ට මම එක්සැම්පල් එකක් විදිහට මෙහෙම ස්ටුඩන්ට් කන්ට්‍රෝල් එක හැදුවා. එතකොට මේක කරලා ඔයගලන්ට annotations ටිකක් use කරන්න ඕනේ. දැන් මේක නිකම්ම Java class එකක් නේ හැදුවේ. අපි Spring Boot වලට කියන්න ඕනේ මෙයා ඇවිල්ලා REST controller එකක් කියලා. අපි මෙහෙම රික්වෙස්ට් රෙස්පොන්ස් ටික හැන්ඩල් කරන්න යූස් කරන මෙහෙම අතුරු මුහුණක් විදිහට පාවිච්චි කරන්න ගන්න කන්ට්‍රෝල් එකක් කියලා ඔයාලා ස්ප්‍රින්ග් බූට් වල කියන්න ඕනේ. ඒක කියන විදිය තමයි annotation එකක් දානවා @ කියලා. ඊට පස්සේ REST controller කියලා තියෙනවා. හරිනේ. මෙහෙම දැන් ස්ප්‍රින්ග් බූට් දන්නවා මෙයා රික්වෙස්ට් රෙස්පොන්ස් ටික ඇක්සෙප්ට් කරන්න හදපු කන්ට්‍රෝල් එකක් කියලා. ඊට පස්සේ අපි මෙයාට මැපින් එකක් දෙන්න ඕන. මැපින් එකක් කියන්නේ ඔයාට ඉස්සෙල්ලත් කිව්වා මේ API එකකට අදාළව unique URL එකක් තියෙනවා. එළියට expose වෙන unique URL එකක්. එතකොට දැන් මෙතන කතා කරන්නේ student controller නේ.
හරිද? එතකොට මේ ස්ටුඩන්ට් කන්ට්‍රෝලර් ගැන කතා කරාට පස්සේ අපේ API එක අනුව ස්ටුඩන්ට්ලාගේ හැම දේවල්ම ගන්න යම්කිසි කොමන් පැටර්න් එකක් තියෙනවා. හරිද? අන්නේ පැටර්න් එක අපි ඩිෆයින් කරගන්න ඕනේ. ඔයාලට මේක අපි දැන් ඉස්සරහට කෝඩ් කරගෙන යද්දි තේරෙයි. දැනට මේක බලාගෙන ඉන්න. අන්තිම වෙද්දි මම ආපහු සමරියක් විදිහට කියන්නම් මේක. ඒක කරන්නේ අපි request mapping කියලා දානවා. request mapping අපිට ඕනනම් දාන්න පුළුවන් මෙතන student කියලා දාන්න පුළුවන්. right. ඊට පස්සේ මේක මේ වීඩියෝ එක වැඩිපුර දික් වෙන නිසා මම සිම්පල් තියාගන්නම්. ඊට පස්සේ ඔයා ඊළඟට තමයි මෙහෙම endpoint එකක් හදන්න. එහෙම endpoint එකක් හදන්නේ දැන් අපි මෙතන හදනවා public නිකම්ම method එකක් හදනවා. string get student return student list කියලා දාමුකෝ. මේ අපි කරේ මේ class එක ASCII simple method එකක් හැදුවා. හරිද? එතකොට දැන් අපි ඉස්සෙල්ලා වීඩියෝ එක කතා කරා මතක ඇති ඔයාලට get කියලා method එකක් තියෙනවා, post කියලා තියෙනවා, put කියලා තියෙනවා, delete කියලා තියෙනවා. HTTP methods කීපයක් කතා කරා අපි. දැන් මෙතනදී ස්ටුඩන්ට්ලා කිහිපයක් පෙන්වන්න යන්නේ, ගන්න යන්නේ. එතකොට use කරන්නේ get mapping කියන එක. එතකොට student list. මේ මොකද කරේ බලන්නකෝ. දැන් ඔන්න බලන්න. අපි මුලින්ම class එකක් හැදුවා. එයාගේ නම student controller. student controller කියන class එක ASCII method එකක් හැදුවා. get student. මොකද ස්ටුඩන්ට්ලට අදාළ controller එකේ දේවල් කිහිපයක් කරන්න වෙන්න පුළුවන්. ස්ටුඩන්ට්ලා ගන්න පුළුවන්, ස්ටුඩන්ට්ලා ඇඩ් කරන්න පුළුවන්, ස්ටුඩන්ට්ලා ඩිලීට් කරන්න පුළුවන්, අලුත් ස්ටුඩන්ට් කෙනෙක් ඇඩ් කරන්න පුළුවන්, මොකක් හරි තියෙන ස්ටුඩන්ට් කෙනෙක්ගේ ඩීටේල්ස් අප්ඩේට් කරන්න පුළුවන්. ඔය වගේ දේවල් කිහිපයක් කරන්න පුළුවන් නේ. එතකොට අපි මේක ඕගනයිස් තියාගන්න එක control එකක් හදුවා ස්ටුඩන්ට් controller කියලා. එයාගේ ASCII තමයි මේ ස්ටුඩන්ට්ලා අදාළව දේවල් ටික තියෙන්නේ. එතකොට මේකේ දේවල් කිහිපයක් කරන්න පුළුවන්නේ. එතකොට ඒ දේවල් කිහිපයම අපි කරන්නේ ස්ටුඩන්ට්ලාට. ඒ නිසා මෙයාගේ URL එක පටන් ගන්න තැන තියෙන්නේ කොහොමද? /student list. දැන් හිතන්න මෙතන තව එකක් තියෙනවා. දැන් අපි ස්ටුඩන්ට් කෙනෙක් ඇඩ් කරනවා කියලා හිතන්නකෝ. post mapping එකක් දානවා. add student added. හරිද? මේ හරිම සරල මේක මේ hard code කරලා තියෙන මීට වඩා ගොඩක් දේවල් තියෙනවා. නමුත් අපි දැනට මොකද්ද කරන්නේ? කවුරු හරි එළියේ ඉඳලා මේ add student කියන method එක call කරාට පස්සේ student added කියලා response එකක් එයාට යනවා. මෙතන list කියලා එකක් ඉල්ලුවට පස්සේ student list කියලා එකක් එයාලට පෙන්නනවා. එහෙම චූටි API එකක් හදලා තියෙන්නේ මේක තව එන්න සංකීර්ණ වෙනවා. අපි ඒ වෙලාවට බලමු ඔයගලන්ට දැනට තේරුම් ගන්න. මොකද්ද කරේ? student controller කියලා controller එකක් හැදුවා. ඒකේ අපි ඕගනයිස් විදියට තියාගන්නවා මෙහෙම student/student කියලා. එතකොට /student යටතේ /student/list කියන එක කෝල් කරොත් get mapping වලින් එන්නේ මොකද්ද? student list කියන එක. /student/add කියන එක කෝල් කරොත් මොකද්ද වෙන්නේ? student added කියලා print වෙන්න ඕනි. එතකොට අපි අදාළ port එක මෙහෙම 8090 දැන් අපි බලන්න යන්නේ postman වලින් කෝල් කරලා බලන්න යන්නේ. දැන් අපි මුලින්ම collection එකක් add කරගන්නවා postman වලට. postman ගැන ඔයගොල්ලෝ දන්නවා කියලා හිතනවා. postman කියන්නේ Google එකට type කරලා බලන්න postman. ඔයගොල්ලෝ මේ විදිහට download කරගන්න. මේ postman කියලා type කරලා download postman වලට ගිහිල්ලා ඔයගලන්ට අදාළ OS එකේ තියෙන postman එක download කරගන්න. එතකොට මේකෙන් කරන්න පුළුවන් වැඩේ තමයි ඔයගලන්ට මෙන්න මේ කියන API ඔයගලන්ට test කරන්න පුළුවන් ඔයගලගේ local machine එකේ කියලා. දැන් මොකද්ද? අපේ මෙන්න මේ කියන server එකේ දැනට මෙන්න මේ කියන port එකේ අපේ server එක run වෙනවා. එතකොට අපි ඒක test කරන්න යන්නේ. අපි මේකට මේව කරේ. අපි request එකක් add කරනවා මෙහෙම කරලා මෙහෙම collection එකක් create කරලා right click කරලා ලේසියෙන්ම request එකක් add කරගන්න පුළුවන් මෙතන. දැන් ඔයගලන්ට පේනවා ඇති මෙතන අපිට method එක change කරන්න පුළුවන් get post put patch delete head. ඒ ඔක්කොටම කලින් අපි කරන්න ඕන දෙයක් තමයි දැන් අපි මේව හදාගත්තනේ. තාම අපේ changes ටික server එකේ වැටුන්නේ නැහැ. ඒ නිසා අපි මේ server එක restart කරගන්න ඕනේ අපේ changes ටික වැටෙන්න. ඒකට චූටි වෙලාවක් යනවා. මෙතන server started කියලා වැටුණාට පස්සේ started කියලා වැටුනම ඔයාගේ මේ changes ටික දැන් server එකේ run වෙනවා.
හරි. දැන් ඔයා git method එකක් ගන්නවා local host එකේ port එක ඇවිල්ලා port එක 8090 8090 කියන port එකේ අපි ගන්න ඕනේ /student get list එක. එතකොට ස්ටුඩන්ට් වැටෙනවා මෙතනට ලිස්ට් එක වැටෙනවා. දැන් මේ කෝල් කරාම මෙතනට දාන්න ඕනේ. sorry මෙතන අපිට ස්ලෑෂ් දෙකක් විදිහට තියෙනවා. ස්ටුඩන්ට් ලිස්ට් කියලා print වෙනවා. මේ කැල්ල නැතුවත් අපිට කන්ටිනියු කරන්න පුළුවන් වෙනවා. හරි. මෙහෙම local host එකේ 8090 කියන port එකේ student/list කියන එක මේ වුණාට පස්සේ ඉස්සෙල්ලා වෙලා තිබ්බේ මෙතන ඉරි දෙකක් වැදිලා තිබ්බා. student/list කියන එක call කරාට පස්සේ student list අපි මෙතන return කරපු එක මෙතන print වෙලා තියෙනවා. මේක. හරිනේ. ඉතින් අපි බලමු add කියන එකත් call කරලා බලමු. add එක තියෙන්නේ කොහෙද? මේ student කියන එක ASCII add. අපි එකත් call කරලා බලමු. student කියන එක ASCII add. double වැදුනා. හරි. එතකොට මේකේ method එක මොකක්ද වෙන්න ඕනි? post. එතකොට මේක call කරාට පස්සේ student added. ඔයගලන්ට පේනවා ඇතිනේ post method. දැන් මේ get method එකෙන් call කරාට මේක වැඩ කරන්නේ නැහැ. method not allowed කියලා වැටෙනවා. මේක post method එකෙන් call කරාම තමයි හරියට එන්නේ. මොකද මේක ඔයා post mapping එකක් මෙතන දාලා තියෙන්නේ. හරිනේ. එතකොට මේක සමරියක් විදිහට කතා කරනවා නම් මේ වීඩියෝ ගොඩක් දිග් වෙන නිසා මෙතනින් නවත්තමු අපි. මම පොඩි සමරියක් කියලා නවත්තන්න. layered architecture එකෙන් යන්නේ application domain external කියලා layers තුනකට අපි කඩාගත්තයි. කඩාගත්තේ ඇයි කියලා තියෙනවා. ඔයගලන්ට අපහැදිලි නම් කමෙන්ට් එකක් දාන්න. මේක තව විස්තරාත්මකව වීඩියෝ එකකින් කතා කරන්න. තව විස්තර කරන්න ඕන. එතකොට application එක use කරන්නේ මොකටද කියලා කතා කරා. එලියත් එක්ක අපි ගනුදෙනු කරන්න. ඒක එලියත් එක්ක කියන්නේ අපේ app එකේ usersලත් එක්ක ගනුදෙනු කරන්න. user front end එකක් වෙන්න පුළුවන්, වෙන micro service එකක් වෙන්න පුළුවන්, කවුරු හරි නැත්නම් කෙලින්ම user කෙනෙක් වෙන්න පුළුවන්. මේ වගේ postman වගේ application එකක් වෙන්න පුළුවන්. ඒ කාත් එක්ක හරි කෙලින්ම මේගොල්ලෝ ගනුදෙනු ඒගොල්ලෝ මුලින්ම ඇවිල්ලා සම්බන්ධ වෙන ගැටෙන්නේ මෙන්න මේ කියන application layer එකේ. business logic එක මේකේ domain වල external වල තියෙන්නේ. අපි data layer එකත් එක්ක සම්බන්ධ වෙන වලට අදාළව දේවල් ටික. එතකොට මේ application layer එකේ තමයි controllers කියලා જાතියක් තියෙනවා. ඒ controllers වලින් තමයි application layer කියන මේ package එක ඇස්සේ තව packages කිහිපයක්ම තියෙනවා. මොකද මේකට අදාළව අපි පිළිවෙලට තියාගන්න ඕන නිසා දැන්ට මේ level එකේදී හිතන්න application එක ඇස්සේ තියෙනවා controllers කියලා folder එකක්. ඒකේ ඇස්සේ තමයි අපි මේ controllers ටික දාන්නේ. controllers තමයි එලියත් එක්ක නිරාවරණය වෙලා තියෙන්නේ. අපි දැන් මේක වෙන application එක මේක postman කියන තව application එකනේ. local host මේ කියන server එකෙන් අපි students/add කියලා දැම්මට පස්සේ මෙතන response එකක් ආවා. එතකොට එහෙම spring boot වලට මේක එහෙම control එකක් කියලා කියන්න අපි rest controller කියන එක use කරා. ඊට පස්සේ මේගොල්ලන්ගේ කොතනටද map වෙන්නේ? මේ server එකේ මොකටද මුලින්ම map වෙන්නේ මේ controller එක කියලා අපි මෙතන දැම්මා student. මොකද එතකොට මේ student කියන එකට එහා පැත්තේ ඉන්න හැම එකම එතකොට මේ student controller එකේ තමයි තියෙන්නේ. මේම student කියලා පටන් ගන්න ඕනේ student controller එකේ තියෙන්නේ. එතකොට අපි එහෙම list කියලා එකක් හැදුවේ get method එකක්, add කියලා එකක් හැදුවේ ඒක post method එකක්. එතකොට මේකෙන් student list එක එනවා, මේකෙන් student add වෙනවා. ඔන්න ඔය ටික තමයි අපි කතා කරේ. එතකොට මේක අපි simply කරේ නිකම්ම මේ return කරේ එක විතරයි. මීට වඩා ගොඩක් complex දේවල් වෙනවා. නමුත් මේක පළවෙනි API එක නිසා simple තියාගත්තේ. මේ වීඩියෝ එක මෙතනින් ඉවර වෙනවා. ඊළඟ වීඩියෝ එකේදී අපි කතා කරමු. දැන් මෙතන අපි නිකම්ම කිව්වා විතරයිනේ main application එකේ මේ ටික run වෙනවා කියලා. ඒ වුණාට අපි ඒක කොහොමද run වෙන්නේ කියන process එක කිව්වේ නෑනේ. අපි ඒක ටිකක් in detail ඒක සහ තවත් කරුණු ඊළඟ වීඩියෝ එකේදී පොඩ්ඩක් කතා කරමු. Thank you.